Louis Vuitton bag එක. Bag එකයි belt එකයි Louis Vuitton. ඔරලෝසු ඇවිල්ලා පතෙක් පිලිප්. සපත්තු දෙක Prada. අනිත් ඔරලෝසුව IWC Schaffhausen. මම මොකද අත් දෙකටම ඔරලෝසු දානවා. මේවත් දාගෙන අලිසමක් නැහැ. සරමක් ඇදලා යන්නේ. මේවත් දාගෙන යනවා අමුතුම මෙව් එකක් බලන්න. බලමු මේ මොකද්ද කියලා. ඒක කන්නත් පුළුවන්. මේක තමයි බාන්නේ කිලෝ 4මාරේ 3 හුලස් චොක්ලට් රාජය ස්විස් ෆ්‍රැන්ක් 129ක් වෙනවා. ඒක ලංකාවේ සල්ලි වලින් රුපියල් 45000ක් වගේ ගාණක් අද තියෙන විනිමය අනුපාත අනුව. මේ 3 හුලස් චොක්ලට් එක කිලෝ 4මාරක් බර. ඕනනම් ඉතින් ග්‍රෑම් 100 එක මේ කිලෝ 4මාරකේ සයිස් එක. මේක ඕනනම් ඉතින් ග්‍රෑම් 500 කැලි 9ක් බෙදා ගන්න පුළුවන් කට්ටියත් එක්ක. ඒව නැත්නම් ඉතින් ග්‍රෑම් 100 කැලි 45ක් මැත් එක හරියට හදා ගන්න. හරිද මන්ද? ගණන් හැදුවා. මේ ඔය කන්න දාප්පව ඉතින් කන්න තමයි තියෙන්නේ. ග්‍රෑම් 100 ගානේ 45 දෙනෙක්ට කන්න පුළුවන් චොක්ලට් එක. එක චොක්ලට් එක. ඔයක තමයි ඉතින් කියන්න තියෙන්නේ. ස්විස් ෆ්‍රැන්ක් 10කින් ස්විට්සර්ලන්තේ කරන්න පුළුවන් දේවල් ගැන වීඩියෝ එකක් ඇති. ඒකත් බලන්න මෙතනින් මම ඒකේ ලින්ක් එක දාන්නම්. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දාන්නම්. ඔච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඇහැක් නම් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙනම යන්න. මොනවා හරි මංගල්‍යයක් දැනගන්න තියෙනම් ස්විට්සර්ලන්තේ සම්බන්ධව කමෙන්ට් කරන්න. වීඩියෝ එක like කරන්න, share කරන්න. තා වීඩියෝ එකකින් පසුව හමු වෙමු. ඔබට ජය. ඉස්සරහා තියෙන්නේ පරාඩ ප්ලට්ස්. ඕකේ ඔය ඇති.